right. අද අපේ ReactJS ටියුටෝරියල් සීරියස් එකේ පලවෙනි වීඩියෝ එක තමයි පටන් ගන්න හදන්නේ. මේ වීඩියෝ සීරියස් එකේදී මම ReactJS මුල ඉඳලා අගට නැත්නම් බිගිනර් ලෙවල් එකක ඉඳලා ඇඩ්වාන්ස් ලෙවල් එක ඔයා React ගැන දැනගන්න ඕන කොහොම දේවල් ටික කියලා දෙනවා. ඊට පස්සේ අපි ReactJS use කරලා කොහොමද රියල් වර්ල්ඩ් වෙබ්සයිට් එකක් හදාගන්නේ නැත්නම් ෆ්‍රන්ට් එන්ඩ් ඇප්ලිකේෂන් එකක් හදාගන්න කියලා බලනවා. අපි මුලින් බලමු ReactJS කියන්නේ මොකක්ද, ඇයි අපි එක යස් කර. ReactJS කියලා කියන්නේ කොම්පොනන් බේස් JavaScript ලයිබ්‍රරි එකක් යුස ඉන්ටර්ෆේස් සදන්න තියෙන. මම කොම්පොනන් කියන කතාම පස්සෙ කියන්නම්, ඒක දැම් කියන්න නැහැ. එතකොට මේක ලයිබ්‍රි එක මේක හඳුන්නලා දෙන්න ෆේස්බුක්ල විසින්. ඇයි අපි මේක යස් කර, අපි මේක යස් කරන්න ප්‍රධාන හේතුමක් තමයි මේකින් අපිට පුළුවන් HTML CSS JS වල ඇතිවන ගැටලු ඉක්මනිම මගහරවද කියන ලේසිීම මගහරා ගන්න පුළුවන්. ඒ වගේම අපිට කම්පලෙක්සිටියකින් වැඩි වෙබ් ඇපලිකේෂන් තියෙනවන ඒවත් අපිට ස්මූත්ලි බිල්ඩප් කරගන්න පුළුවන්. React ඇපලිකේෂන් බිල්ඩප් කරන්න කලින් අපි මුලින්ම දාගෙන ඉන්නවන අපි ඉන්ස්ටෝල් කරගන්න ඕන Node.js. ඒකට වාට පුළුවන් Node.js වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට OS එක තෝරලා ඔයාට කැමති සෙටප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ අපි දාගන්න ඕන VS එක. ඒ කියන්නේ ඔයාට කෝඩ් එක බිල්ඩ් කරන්න ඔයාට ID එකක් ඕන. අපිට විෂුවල් කෝඩ් එක දාන්න පුළුවන්. ඔයාට කැමති නම් වෙබ් ස්ටෝර් එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අපි දැන් කරන්න යන අපේ පළවෙනි React ඇප්ලිකේෂන් එක හදන්න යන්නේ. ඒකට අපි මුලින්ම ෆයිල් එකක් හදාගන්න. දානවා project 1 කියලා. ඊට පස්සේ අපි මේක අපේ ID එකෙන් ඕපන් කරගන්න පුළුවන් මේ ඉන්න ලොකේෂන් එකෙන්ම. ඒකට අපි ගහනවා code කියලා. මෙන්න මේ වගේ ඕපන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ටර්මිනල් එක ඕපන් කරගෙන මම මෙන්න මේ දෙන කමාන්ඩ් එක දෙන්න. එතකොට අපිට පුළුවන් අලුත් React ඇප්ලිකේෂන් එකක් හදන්න. මේක ටිකක් වෙලා යන වැඩක්. ඔයාලට විනාඩි 10ක් 15ක් යන්න පුළුවන් සමහර ලැබ් වල කම්පියුටර්ස් වල ස්පෙක් අනුව.
හරියටම ඉස්ටෝල් වුනාන රියට් ඇප්ලිකේෂන් එක මෙතන යටින් හැපි හැකි කියලා පාඩෙන්නවා. මෙන්න මෙහෙම තමයි රියට් ප්‍රොජෙක්ට් එකේ ස්ට්‍රක්චර් එක තියෙන්නේ. ඔබට පුළුවන් මෙන්න මේ app.js එකට ගිහින් මේ div එක ඇතුළේ තියෙන ඔක්කොම ටික මතක්. මේට කලින් බලමු මොනවද මේ තියෙන්නේ කියලා. මේ ඇප්ලිකේෂන් එක රන් කරන්න අපි රන් කරනවා නම් මුලින්ම අපේ path එකට යන්න ඕනේ. npm start කියන command එකෙන් තමයි react application එකක් start කරන්නේ. react application එක run වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. අපිට පුළුවන් මේක වෙනස් කරගන්න. මොකද මම යනවා app.js එකට. ඒක දිවිය තියෙන ඔක්කොම ටික අයින් කරලා අපිට පුළුවන් h1 එකක් දාලා channel එකක් දාලා පුළුවන්. hello world සේව් කරා සේව් කරාට පස්සේ මෙතන සේව් කියලා පෙන්නනවා. පස්සේ මේක අපි සේව් කරපුවද බලා ගන්නවා. ඊළඟ වීඩියෝ එකක් බලමු කොහොමද මේ බිල්ඩ් ප්‍රොසෙස් එක ස්පීඩ් කරගන්නේ.